කෝකෝ කොන්නම්මාගේ ආදරණීය රසමැදුරට මගේ ආදරණීය යහළුවෙලියන් හැමෝම ආයිබෝවන් කියලා ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මං අද ඔයාලට අරගෙන ආවා ගෙදරදීම පහසුවෙන් ගොඩාක් රසට මාළු කිරි හොද්දක් හදාගන්නේ කොහොමද කියන වීඩියෝ එක. මාළු ටික හදන්න යන්න කලින් අපි බලමු කවුද තාමත් කෝකෝ කොන්නම්මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තේ කියලා. ඉතින් මං ආදරයෙන් ආරාධනා කරනවා මගේ හල්විහෙලියන්ට කෝකෝ කොන්නම්මාව සබ්ස්ක්‍රයිබ් කරලා කෝකෝ කොන්නම්මාට අලුතෙන් එකතු වෙන අලුත් වීඩියෝස් වල නොටිෆිකේෂන් ඉක්මනින්ම ඔයාලා ළඟට ගෙන්න ගන්න ළඟම තියෙන බෙල් එකත් ක්ලික් කරන්න කියලා. දැන් අපි බලමු අපේ මේ රස මාළු කිරි හොද්ද හදාගන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ, කොහොමද මේක හදාගන්නේ කියලා. මම මෙතන සූදානම් කරගෙන තියෙනවා සැමන් මාළු ග්‍රෑම් 500ක්, මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර, අමු 3-5 කුඩු තේ හැන්දක්, කහ කුඩු තේ හැඳි භාගයක්, සූදුරු, අබ, කුරුඳු පොතු, එනසාල් කියන මේ වගේ ස්වල්පේ බැගින් අරන් තියෙනවා. ඒ වගේම උළුහාල් නම් මම තේ හැඳි භාගයක් විතර වගේ වෙන්න ටිකක් වැඩිපුර මේ සඳහා යොදා ගන්න සූදානම් කරගෙන තියෙනවා. ඒ වගේම පොඩි බීලුණු ගෙඩියක්, සුදු ලුණු බෙක් 3-4ක්, රාම්පේ, කරපිංචා, ගොරක කෑලි කීපයක්. ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා පොල් කිරි මිලිලීටර් 300ක් විතර වගේ, ලුණු, ගම් මිරිස් අපිට අවශ්‍ය ප්‍රමාණයට රස අනුව, තෙල්, තේ හැඳි 2ක් විතර වගේ ප්‍රමාණයක් අපිට මේ සඳහා අවශ්‍ය වෙනවා. මුලින්ම අපි මේ සඳහා සුදුසු වළඳක් සූදානම් කරගෙන ඒකට තෙල් මේස හැඳි 2ක් විතර වගේ එකතු කරගමු. මතක තියාගන්න ඔයාලට මැටි වළඳක් හොයාගන්න පුළුවන් නම් වඩාත් සුදුසුයි. බොහෝ වෙලාවල් වලට ලංකාවෙන් පිට ජීවත් වෙන අපේ සහෝදර සහෝදරියන්ට මැටි වළං හොයාගන්න අපහසුයි. ඉතින් අපි මේ සඳහා සුදුසු වළඳක් තෝරගෙන අපේ මාළු හොද්ද හදලා ඉක්මනින්ම වෙනත් භාජනයකට අස් කරගමු. මොකද මාළු හොද්ද හදාගන්න අපි ගොඩාක් ගොරක පාවිච්චි කරනවා. ඉතින් ඇල්මුනියම් භාජනයක ගොරකත් සමග මාළු හොදි හදලා ගොඩක් වෙලාවක් තියාගන්න හොඳ නැති නිසා ඉක්මනින්ම වෙනත් වීදුරු භාජනයකට අපි මාළු හොදි ටික අස් කරගමු. අපි ලිපේ තියාගත්ත තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ මේකට සූදුරු, අබ, කුරුඳු පොතු, වෙනසාල් මේ ටික එකතු කරගන්න. මේ ටික පුංචි වෙලාවක් බැදීගෙන එනකොට අපිට පුළුවන් මේකට කපාගත්ත සුදුලුණු කෑලි ටික එකතු කරගන්න. එකතු කරගත්ත සුදුලුණු කෑලි ටිකත් තප්පර 20ක් විතර වගේ බැදුනට පස්සේ අපි මේකට කපාගත්ත බීලුණු ටිකත් එකතු කරගමු. කවලම් කරන ගමන් මේ ටික හොඳින් බෙදෙන්න දෙන්න. ලූණු, සුදු ලූණු ටික මධ්‍යස්ථ ප්‍රමාණයට බැදීගෙන එනකොට සූදානම් කරලා තියාගත්ත උළුහාල් ඇට ටික මේකට එකතු කරගන්න. අපි සාමාන්‍යයෙන් කිරි හොද්දක් හදනකොට උළුහාල් ගොඩාක් ඒ සඳහා යොදා ගන්නවා. ඉතින් අපි මාළු කිරි හොද්දටත් ටිකක් වැඩිපුර උළුහාල් එකතු කරගමු. ඔන්න දැන් අපිට පුළුවන් අපි ලෑස්ති කරගෙන තිබුණු රම්පේ කරපිංචා ටිකත් මේකට එකතු කරගන්න. මේ ටික හොඳින් බැදීගෙන එනකොට අපිට පුළුවන් මේකට කහ කුඩු ටික, 3-5 කුඩු ටික, ඒ වගේම මිරිස් කුඩු ටික එකතු කරගන්න. දැන් මේ සියල්ලම හොඳින් කවලම් කරගන්න. පුංචි කෑලි වලට කපාගත්ත ගොරක කෑලි ටිකත් මේකටම එකතු කරගන්න. ඒ වගේම ඔයාලා මේ සඳහා සූදානම් කරගත්ත මාළු ප්‍රමාණය අනුව අවශ්‍ය ලුණු, ඒ වගේම ගම් මිරිස් එකතු කරගන්න. මේ ටික හොඳින් කවලම් කරගන්න. ඔන්න දැන් අපිට පුළුවන් අපේ කිරි හොද්ද සඳහා අවශ්‍ය ප්‍රමාණයට කිරි මේකට එකතු කරගන්න. ඔයාලට හොදි අවශ්‍ය ප්‍රමාණය අනුව මේ සඳහා පොල් කිරි එකතු කරගන්න පුළුවන්. මොකද පිට්ටු වගේ දෙයක් කන්න මාළු කිරි හොද්ද හදනවා නම් අපිට හොදි ගොඩාක් අවශ්‍ය වෙනවා. නමුත් බත් කන්න වගේ නම් මාළු කිරි හොද්ද හදන්නේ හොදි ගොඩාක් අවශ්‍ය වෙන්නේ නැහැ.
මෙන්න මේ ආකාරයට නිරන්තරයෙන්ම හොද්ද හැඳිගාමින් හොඳට කිරි ටික උතුරවා ගන්න. මේ වෙලාවේ ඔයාලට තවත් පුංචි දෙයක් මතක් කරන්න ඕනේ. මම මේ සඳහා සූදානම් කරගෙන තියෙන සැමන් මාළු නිසා සැමන් මාළු ඉක්මනින්ම කැඩෙන්න බලනවා. මාළු ටික කැඩෙන්නේ නැති වෙන්න කරන්න පුළුවන් හොඳම විසඳුම තමා මේ ආකාරයට කිරි හොදි ටික හොඳට උතුරවලා ගොරක ටික මේකේ තැම්බෙන්න දීලා ඊට පස්සේ අපි මේකට මාළු කෑලි ටික එකතු කරගන්න එක. මගේ එපිසෝඩ් 32 සැමන් මාළු නොකැඩෙන්න උයමු කියන සැමන් මාළු මිරිසට හදපු වීඩියෝ එකේදීත් මම ඔයාලට කියලා තියෙනවා ගොරකත් සමග මාළු හොද්ද හොඳට උතුරවාගෙන ගොරක ටික තැඹුණාට පස්සේ සැමන් මාළු කෑලි ටික මේකට එකතු කරගන්න අවශ්‍ය බව. ඉතින් අපේ මේ සැමන් මාළු කිරිහොද්දේදී ඒ ආකාරයටම කිරිහොදි ටික හොඳට උතරවාගෙන ඊට පස්සේ තමා අපි මාළු කෑලි ටික මේකට එකතු කරගන්නේ. ගොරක ටික හොඳට තැම්බිලා ගොරකවල තියෙන ඇඹුල් රහ මාළු හොද්දට ආවට පස්සේ ඒ වගේම හොද්ද හොඳට උතුරනකොට මාළු කෑලි ටික අපි මේකට එකතු කරගත්තාම මාළු කෑලි කැඩෙන්න තියෙන සම්භාවිතාවය ගොඩාක් අඩු කරගන්න පුළුවන්. ඔන්න දැන් ඔයාලට පේනව නේද? අපේ කිරි හොද්ද හොඳට උතුරනවා. ඉතින් දැන් අපිට පුළුවන් අපි සූදානම් කරගෙන තිබුණු මාළු කෑලි ටික පරිස්සමට මේ හොද්දට එකතු කරගන්න. මාළු කෑලි ටික මේ හොදියකට එකතු කරගත්තට පස්සේ මාළු කෑලි ටික වැහෙන ප්‍රමාණයට හොදි මේකේ තියෙනවා. ඉතින් ඒ නිසා අපිට මාළු කෑලි ටික ඉක්මනින්ම තම්බ ගන්න පුළුවන්. නමුත් ඔයාලා හොඳට මතක තියාගන්න මාළු ටික මේකට එකතු කරාට පස්සේ හොඳටම ගින්දර අඩු කරලා මද ගින්දරේ මේ මාළු කෑලි ටික තම්බ ගන්න. ගින්දර ගොඩාක් දාලා එකපාරටම මාළු හොද්ද උතුරවලා ලිප නිවා ගන්නවට වඩා මද ගින්දරේ මාළු එක හිමීට ඉදුණාම හොද්දේ තියෙන උකු ගතිය වගේම මාළු හොද්දත් ගොඩාක් රසයි. මාළු කෑලි ටික වළඳට එකතු කරාට පස්සේ වළඳට ලොකු හැන්දක් එකතු කරගන්නවට වඩා පුංචි හැන්දකින් මේක කවලම් කරගන්නවා නම් වඩාත් හොඳයි. මොකද එතකොට මාළු කෑලි කැඩෙන්න තියෙන සම්භාවිතාවය අඩු වෙනවා. අඩු ගින්දරේ මාළු හොද්ද විනාඩි 10ක් විතර වගේ තැම්බුණා. ඔන්න බලන්න දැන් අපේ මාළු හොද්ද කොහොමද කියලා. මාළු හොද්ද දැන් ඉදුණා ප්‍රමාණවත්. ඉතින් දැන් අපිට පුළුවන් අපේ ලිප ඕෆ් කරගන්න. මගේ යාළුවන්ටත් පුළුවන් දැන් රසම රස මාළු කිරි හොද්දක් ඉක්මනින්ම පහසුවෙන් ගෙදරදී හදාගන්න. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක සම්බන්ධයෙන් තියෙන ඔයාලගේ ආදරණීය අදහස් යෝජනා අඩුපාඩු සියල්ලක්ම පහලින් කමෙන්ට් කරන්න. මම තවත් මේ වගේ අලුත් රසබර වීඩියෝ එකක් සමගින් ඉක්මනින්ම ඔයාලගේ ගෙදරට ගොඩ වෙන්න. එතකන් මගේ යාළුවෝ හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.